කෑව ගහ අනිත් අය එකෙක් නෑ මෙහෙ බේර තුඩුවේ. හොඳේ. ඔය මානසිකේ. ඒ ආපු අය විතරයි හිටියේ. ගෑනු ඉන්නවද ඒ? ඒ කියන්නේ මේ මිනිස්සු ඉන්නවද? ගෑනු ඉන්නවද? කෙල්ලෝ ඉන්න බැරිකට කිව්වලු කෙල්ලෝ ඉන්නවද එහෙම කියලා බැරිකට ගෑනු ඉන්නව නම් කොහෙට හරි දැන් ගෑනු ගෙනත් දෙන්න ඕන. අනේ මට මේ වගේ දෙයක් ඕන. එහෙම කියලා ඉල්ල ගන්න එපා. මංජු එකේ දැන් තාත්තා මංජු විරුද්ධව කතා කරලා මංජු නම් බයින. ඔහොම ඉන්නෝ එක්කෙනෙක් හරි මේ කියන දේ අහන්නේ නෑ නේ පාර. ජීනෝ චම් කොච්චරද කියලා කියන්න දන්නේ නෑ ඒ මිනිහත් එක්ක ගියේ. අපි කියනවා. නෑ. එහෙ ගිහිල්ලා ඒ පාර මෙහෙ මෙතෙන්ටත් ආවා. ඒ මිනිහා ආවේ නෑ. එහෙ ගියේ කොහෙන්ද දැන් එහෙ. මං මේ දැනගත්තා මේ මේ මෙහෙම කියලා එක. මූට මේ ගැරිය වතුර කුණා දෙන්නේ නෑ. එහෙම ඈ කොහෙද හරියන්නේ? කොහොමද කොහේ කොහොමද පුටුවේ නම් පද හැදුවේ. ඒක සාධාරණ මිනිහට ඇවිදින්න බැරි කියත හැකි. ඔව් ඔව්. ඒ වුණාම අර කේන්තියයි ඒ තියෙන්නේ. කවුද? අපේ අර අපේ එයා මම්මගේ අශෝකයි මහත්තයත් ඒ වගේ. එයා දවල් එක්කෙනෙක්වත් හොඳ නෑ මේ. මේ මේ වගේ දෙයක් ගියයි අර එහෙම අර ඒක කිව්වා අර ඒගොල්ලන්ගේ අර ආදි. යනවා නම් ඔව් අම්මේ මගේ ඉතින් අපේ ඉතින් මං කලින් කියන්න බෑ නේද මම කියා කරලා වට්ටිත් ඒ වට්ටිමත් උනේ. ඒව බැරි නම් ඕන එකක් අරන් වරේ. නැත්තම් ඔච්චර මේ එකක් ගේනවා ඒ උදේ ගිහිල්ලා.